Hi all, welcome back to the channel. Christmas එකත් ළඟ හින්දා ඉතින් මම හැදුවා Christmas cookie එකක්. මේ තියෙන Christmas sugar cookie එකක්. ඉතින් මම මේ sugar cookie එක මාරම ලේසියෙන් හැදුවා හරිම ඉක්මනට. ඉතින් මම මේ sugar cookie එක හදාගන්නේ oven එක පාවිච්චි කරන්නේ නැතුව gas ලිපේ. ඔයාටත් පුළුවන් වෙයි ගෙදරදිම මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වුණොත් කොහොමද මේ sugar cookies ගෙදරදී ලේසියෙන්ම හදාගන්නේ කියලා බලා ගන්න. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි යන් කොහොමද මේ sugar cookies ටික හදාගන්නේ කියලා බලන්න. ඉතින් මම මුලින්ම sugar cookie එක හදන්න ඕනේ ingredients ටික කියන්නම්. මෙන්න මේ ingredients ටික තමයි මට ඕනේ මේ sugar cookie එක හදන්න. මෙතන තියෙනවා හොඳට හලාගත්ත පාන් පිටි ග්‍රෑම් 250ක්. ඒ වගේම baking powder, ලුණු, බිත්තර එකක්, ඒ වගේම බටර් ග්‍රෑම් 100ක්. මේ තියෙන හොඳට බ්ලෙන්ඩ් කර පවුඩර් එකක් වෙනකම්ම බ්ලෙන්ඩ් කරගත්ත සීනි ග්‍රෑම් 100ක්. අපිට ඕනේ තව වැනිලා එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් දෙහියුෂ එහෙමත් නැත්නම් ඔරෙන්ජ් එසන්ස් එක එහෙමත් නැත්නම් ආමන්ඩ් එසන්ස් උනත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම මම මේ බටර් ග්‍රෑම් 100 මේ වගේ හොඳට බීට් කරනවා. ඉතින් ඔයගොල්ලෝ බටර් ගද්දි මතක් කරලා room temperature එකේ තියෙන බටර් ගන්න. මේක බීට් කරන ගමම අපිට පුළුවන් අපි කලින් blend කරගත්ත සීනි ග්‍රෑම් 100ත් එකතු කරන්න. ඉතින් සීනි ග්‍රෑම් 100 ටික ටික එකතු කරන ගමන් මේ බටර් එකත් එක්ක හොඳට බීට් කරන්න මේ වගේ. ඉතින් අපි මේ බටර් මිශ්‍රණය හොඳට බීට් වුණාම මේ වගේ ක්‍රීම් එකක් වගේ හැදෙනවා බටර් එක. ඊට පස්සේ අපිට පුළුවන් බිත්තරයක් එකතු කරගන්න. ඉතින් බිත්තර එකතු කරලා ඒකත් මේ වගේ හොඳට බීට් කරගන්නවා. ඊළඟට මම මේ බීට් කරගත්ත මිශ්‍රණය පැත්තකින් තියලා අපේ පිටි ග්‍රෑම් 250 ගන්නවා. ඒකට මේ වගේ ලුණු තේ හැඳි භාගයක්, ඒ වගේම බේකින් පවුඩර් මේස හැඳි එකක්, ඒ වගේම මම එකතු කරනවා corn starch මේස හැඳි එකමාරක් මේ වගේ එකතු කරලා මේ පිටි මිශ්‍රණය මේ වගේ හොඳට කලවම් කරගන්නවා. ඊළඟට අපි හදාගත්ත බටර් මිශ්‍රණය මේ පිටි මිශ්‍රණයත් එක්ක මේ වගේ හොඳට කලවම් කරගන්නවා. මේක මේ වගේ බීට් කරලා මේ පදමට ආවහම අපි බීට් කරන එක නවත්තනවා. ඊළඟට මේ වගේ හැන්දක් අරගෙන අපිට පුළුවන් අපි මේ හදාගත්ත මිශ්‍රණය තව ටිකක් හොඳට කලවම් කරගන්න මේ වගේ. ඊළඟට මම මේ වගේ ප්ලාස්ටික් සිප්ලොක් බෑග් එකක් ගන්නවා. අපි අර හදාගත්ත මිශ්‍රණය මේ සිප්ලොක් බෑග් එකට දාලා ඒක අපි විනාඩි 20ක් ෆ්‍රිජ් එකේ තියාගන්නවා. ඉතින් ඔයාලට සිප්ලොක් බෑග් එකක් නැත්නම් ඕගොල්ලෝ මේ හදාගත්ත භාජනයේම මේක පොලිතින් එකකින් අහලා මෙහෙමම විනාඩි 20ක් තියාගන්න පුළුවන් ෆ්‍රිජ් එකේ. මේ තියෙන විනාඩි 20කට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය. ඉතින් මම මේ වගේ අපි මේ හදාගන්න ටේබල් එක උඩට මේ වගේ පිටි ටිකක් දාගන්නවා. ඉතින් අපි අර හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් අරගෙන මේ වගේ රෝලර් එකක් පාවිච්චි කරලා අපිට මේ මිශ්‍රණය තුනී කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මිලිමීටර් 5ක වගේ ඝනකමෙන් මේ මිශ්‍රණය මේ වගේ තුනී කරගන්න. ඉතින් අපි corn starch දාපු හින්දා අපේ මිශ්‍රණය ගොඩක් කැඩෙන්න බලන්නේ නැහැ. මේ වගේ ලස්සනට අපිට තුනී කරගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ රවුම් වලට මේ මිශ්‍රණය මේ වගේ කොටස් වෙන් කරගන්නවා. ඉතින් ඔයාලට කටර් එකක් තියෙනවා නම් කටර් එකක් පාවිච්චි කරලා මේ වගේ රවුමට කොටස් කපා ගන්න පුළුවන්. ඉතින් මම අද හදන sugar cookie එකට මම කටර් එකක් පාවිච්චි කරන්නේ නැතුව හරිම ලේසියෙන් මේ වගේ හදා ගන්නවා. ඊළඟට මම මේක බේක් කරගන්න හදන්නේ. ඉතින් මම අද මේ sugar cookie එක හදන්නේ oven එකේ නෙමෙයි gas cooker එකේ. ඉතින් අපි මේ වගේ pan එකක් උඩට මේ වගේ තෙල් කඩදාසියක් දාලා ඒකේ උඩට අපි හදාගත්ත sugar cookies ටික මේ වගේ ලස්සනට තියා ගන්නවා. ඉතින් මේක අපි gas එකේ තියද්දි ගොඩක් ලොකු heat එකක් දෙන්න එපා. අපි ගින්දර අඩුවම කරලා තමයි මේක පුච්ච ගන්න ඕනේ. ඉතින් ඔය oven එකේ හදනවා නම් ඔයාලට පුළුවන් ඔයගේ oven එකේ උෂ්ණත්වය අනුව මේ cookie එක බේක් කරගන්න. ඉතින් මේ ඉතින් මම ගෑස් ලිපේ හදාගත්ත sugar cookies ටික මාරම ලේසියෙන් හදාගත්තා. ඉතින් අපිට කරන්ට් එක යන්නෙත් නෑ. අපි oven එකේ නෙමෙයි හැදුවේ. ඊළඟට තියෙන මේ හදාගත්ත sugar cookies ටික ඩෙකොරේට් කරගන්න. ඉතින් ඒක ඩෙකොරේට් කරන්න කලින් මේ වගේ අපේ sugar cookies ටික හොඳට නිමෙන්න ඕනේ. නැත්නම් අපි දාන royal icing එක දිය වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ අපිට පුළුවන් අපේ sugar cookies ටික ලස්සනට ඩෙකොරේට් කරගන්න. ඉතින් මම අනිවාර්යයෙන්ම royal icing හදන වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ළඟදිම අරන් එනවා. ඉතින් මේ වගේ හදාගත්ත royal icing මම පාට දෙකක් පාවිච්චි කරනවා. ඉතින්
කොළ පාට සුදු පාට තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට වෙන පාටවල උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ වගේ ලස්සනට මේ sugar cookies ටික සරස ගන්නවා. ඉතින් අපිට කැමති ඩිසයින් එකක් දාලා මේක මේ වගේ සරස ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත sugar cookies ටික. මම මේක ගෙදර මාරම ලේසියෙන් හදාගත්තේ oven එක පාවිච්චි කරන්නෙත් නැතුව. ඉතින් ඔයා මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා හිටියනම් ඔයාලටත් පුළුවන් ගෙදරදී හරිම ලේසියෙන් මේ sugar cookies ටික හදාගන්න නත්තලට. ඉතින් ඔයාත් ගෙදරදී හදලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ යාළුවන්ට බලන්නත් එක්ක share කරන්න. ඒ වගේම අලුතින් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මතක ඇතුව මගේ channel එක subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට ගොඩක් ස්තුතියි.